කොහොමද guys අද මම කතා කරන්න යන්නේ මගේ කලින් පොඩ්කාස්ට් එකේ වීඩියෝ එක ජෙනරේට් කරගත්ත විදිහ part 2 මම කලින් part 1 එක මේ වෙනකොට ඔයාලට අරගෙන අවිල්ල තියෙනවා. එතෙන්දී මම කතා කරා ඔඩියෝ එක කොහොමද ජෙනරේට් කරගත්තේ කියන එක. අද බලමු කොහොමද මම වීඩියෝ එක හදාගත්තේ කියලා. මෙතෙන්දිත් මම ඒ ගැන විතරක් නෙවෙයි කතා කරන්නේ. මම use කරන AI tool එකේ සම්පූර්ණ විස්තරයම අද මම මෙතෙන්දිත් පෙන්නනවා. ඒක නිසා මුලින් ඉඳන් අග වෙනකම බලන් ඉන්න. මගේ වීඩියෝ එකේදී නම් මම image එක style කරලා ඒ image එක තමයි visual එක generate කරගන්න use කරේ. ඉතින් මම මේ දේවල් කරගන්න use කරපු AI tool එක මොකද්ද? මේ තමයි Hedra AI. To tell stories that stick, you need more than just random clips. You need characters that can talk, express, and Wait, does the script say rap? දැන් මේක බීටා version එකේ තමයි තාම තියෙන්නේ. හැබැයි එහෙම වෙලත් මේකේන output එක නම් මාරයි. මොකද ඇත්තටම මෙතෙන්දි වෙන්නේ අපි දෙන text එක හරි audio එක හරි මොනවා හරි character එක image එකත් එක්ක හරිම ලස්සන වීඩියෝ එකක් දෙන එක. අපි බලමු ඒක කරන්නේ කොහොමද කියලා. ඊට කලින් මම පොඩි examples ටිකක් ඔයාලට පෙන්නලා ඉන්නම්. අපි මුලින්ම ඒ ටික බලලා ඉමු. Unburden your soul after all these years. Rest well. And Hedra rules. Good night, dear friends. Rest well. Is, bro, you got it? Nah, who am I kidding? You do not got it. Today on the Skibidi Pod, we're talking Riz, bro, you got it? Nah, who am I kidding? You do not. To a brand new sky, sunshine lighting up my eyes. Colors dancing everywhere, feeling like there's magic in the air. Well, the engine gets kind of greasy, and I don't really understand engines. අපිට මෙතෙන්දි පුළුවන් image එකක් හදාගෙන ඒක අපිට වීඩියෝ එක ජෙනරේට් කරගන්න යූස් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට මෙහෙම ස්ටයිල් කරගන්නත් පුළුවන්. අපිට තියෙන image එකක්. ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ. කීප දෙනෙක් අහලා තිබුණා අපිට තව කෙනෙකුගේ image එකක් යූස් කරලි වෙලා අපිට ඒකෙන් issue එකක් වෙන්න පුළුවන්ද කියන එක. ඇත්තටම ගොඩක් වෙලාවට තියෙන images protect වෙලා තියෙනවා copyright laws වලින්. ඉතින් අපිට එහෙම image එකක් යූස් කරනවා නම් අනිවාර්යයෙන්ම ඒ copyright owner image එක අදාළ කෙනාගෙන් අනිවාර්යෙන් permission එකක් ඕන වෙනවා. හැබැයි එක අවස්ථාවක් තියෙනවා අපිට එහෙම permission එකක් නැතුව use කරන්න පුළුවන් වෙන. ඒකට අපි කියනවා fair use doctrine. මේකේ සිංහල තේරුම නම් මේක translate කරන්න නම් එන්නේ සාධාරණ භාවිත ධර්මය කියලා වගේ එකක්. සරල තේරුම කිව්වොත් අපිට ඒ වගේ අර copyrighted material එකක් කිසිම permission එකක් නැතිව use කරන්න පුළුවන්. මොකක් හරි දෙයක් review කරන එකකට එහෙම නැත්නම් ඉගෙන ගන්න දෙයක් ඔය educational දෙයකට අන්න ඒ වගේ දෙයකට use කරන්න පුළුවන්. එහෙම නැතිව අපි ඒකට අර හානි වෙන විදිහට එහෙම use කරනවා නම් අර කියන law එක valid වෙන්නේ නැහැ. අර කියන permission එක ඕන වෙනවා. එහෙම නැතිව අපි අර copyrighted image එකක් use කරොත් copyrighted strike එකක් වදිනවා කියන්නේ ඒ කියන්නේ අපේ වීඩියෝ එක නැති වෙලා යන්නම පුළුවන්. එහෙම නැත්නම් අපිට හොඳ නඩුවක් වැටෙන්නත් පුළුවන්. හරිද? ඒකින්ද අපිට අර එහෙමම use කරන්න ඕන කියලා හිතන image එකක් තියෙනවා නම් අදාළ කෙනාගෙන් permission එක ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට license image තියෙනවා ඕන තරමක් අපිට ඒවා මේවට use කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඔහොම තමයි මට කියන්න තියෙන්නේ මේ images use කරන එක සම්බන්ධව. ඉතින් ඔයා දන්න කාරණා තියෙනවා නම් ඊට වඩා වෙනස් දේවල් ඒව comment කරන්න. මොකද අනිත් අයටත් එතකොට දැනගන්න පුළුවන්, මටත් දැනගන්න පුළුවන්. එහෙනම් දැන් යමු අපේ මේ වීඩියෝ එක හදන වැඩේට. මම මුලින්ම පෙන්නන්නම් මේ පළවෙනි option එක. ඒකෙදී අපිට මෙන්න මෙතන පුළුවන් audio එක වචන දෙක තුනකින් හරි අපිට audio එක generate කරගන්න පුළුවන්. ඒ වගේම අපිට ඕන නම් අපේ audio එකක් මෙතෙන්ට upload කරන්නත් පුළුවන්. නැත්නම් recording කරගන්නත් පුළුවන්. මම කරේ මම notebook LM එකෙන් generate කරගත්ත audio එක මෙතෙන්ට import කරගත්ත එක. ඒ import කරගන්නත් කලින් මම තව පොඩි වැඩක් කරා. ඒක මම පස්සේ කියලා දෙන්නම්. ඊට පස්සේ දැන් මෙතන අපි image එක ගැන කතා කරොත් මෙතන මෙන්න මේ කියන formats වලින් අපිට අප්ලෝඩ් කරන්න පුළුවන් අපේ image එකක්. එහෙම නැත්නම් කැමති character එකක් prompt එකක් දීලි වෙලා generate කරගන්න පුළුවන්. මම මෙතෙන්දි podcast එකට use කරපු image එක upload කරන්නම්. මේ තියෙන්නේ ඒ image එක. මම ඊළඟට කරේ මෙහෙම upload කරගත් image එක style කරගත් එක.
ඒකට මෙන්න මෙතන තියෙන ඔප්ෂන් එකෙන් පුළුවන්. ඒ වගේම අපිට එහෙම ස්ටයිල් කරලා හදාගන්න ඉමේජ් එක උනත් මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔය ඔඩියෝ එකයි ඉමේජ් එකයි යූස් කරලා තමයි මම පෙන්නපු පොඩ්කාස්ට් එකේ විෂුවල් එක මෙන්න මෙතනින් ජෙනරේට් වෙලා ලැබුණේ. දැන් මේ පහළ තියෙන්නේ මම ජෙනරේට් කරගත්ත ඒවා. මම මේ එකක් අරගෙන පෙන්නන්නම්. මේ තියෙන්නේ මම අර කලින් අප්ලෝඩ් කරපු ඉමේජ් එක ස්ටයිල් කරලා හදාගත්ත වීඩියෝ එක. එතකොට මේ තියෙන්නේ ඒ ස්ටයිල් වුණ ඉමේජ් එක. ඊට පස්සේ මේ වම් අත පැත්තෙන් තියෙන්නේ ඒ වීඩියෝ එකට මම අප්ලෝඩ් කරගත්ත ඔඩියෝ එක. දැන් අපි බලමු රිසල්ට් එක මොන වගේද කියලා. It's getting seriously tough to tell these days, right? දැන් ඊළඟට මම duet එකට යූස් කරේ Malinda Alahakoon අයියගේ ඉමේජ් එක. ඒක පොඩ්ඩක් ස්ටයිල් කරලා මගේ විදියට හදාගත්තා. මේ තියෙන්නේ ඒ වීඩියෝ එක. Ever find yourself scrolling online, maybe late at night, and you stumble across an image, and it just makes you do a double take? Like, is that real, or did a robot make that? දැන් මේකේ බලන්න ඒ වචන කියනකොට කොහොමද ලිප්ස් යන්නේ කියලා පොඩි තාත්වික ගතියක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙහෙම හදාගත්ත වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරගන්න, ප්ලේබැක් ස්පීඩ් එක උනත් වැඩි කරගන්න පුළුවන්. ඊළඟට මම පෙන්නන්නම් මම මේකට යූස් කරපු ඉමේජ් එක. මේ තියෙන්නේ මම ඇත්තටම යූස් කරපු ඉමේජ් එක. ඊට පස්සේ මම කරේ මේක ස්ටයිල් කරගත්ත එක. දැන් මේ මෙතන තියෙන ස්ටයිලයිස් කියන බටන් එක ක්ලික් කරාට පස්සේ අපිට මේ වගේ වීව් එකක් හම්බ වෙනවා. මෙතන අපිට AI ස්ට්‍රෙන්ග්ත් එක එහාට මෙහාට කරලා හදා ගන්න පුළුවන්. ඉතින් දැන් මෙතෙන්ට තියෙන්නේ අපිට prompt එක දෙන්න මොන වගේද කියන එක. හැබැයි මම මෙතන මේ random prompt එකක් දැනට දෙනවා. එතකොට අපිට එන output එක මෙන්න මේ වගේ ස්ටයිල් එකක්. ඒක මට පොඩ්ඩක් set නෑ වගේ. ඒකෙන්ද අපි ආයමසරයක් වෙන random එකක් try කරමු. මේක නම් හොඳයි වගේ. අපි මේ ස්ටයිල් එකෙන්ම අපේ වීඩියෝ එක ජෙනරේට් කරගමු. ඉතින් ඒකට ඕන කරන ඔඩියෝ එක මම කලින් මගේ පොඩ්කාස්ට් එකේ ඔඩියෝ එක මම මෙතෙන්ට අප්ලෝඩ් කරගන්නවා. ඒක පොඩ්ඩක් 3 minutes වලට වඩා චුට්ටක් වැඩි. කමක් නැහැ. අපි දැන් ජෙනරේට් කරගමු. මේ දැන් අර ස්ටයිල් කරලා හදාගත්ත ඉමේජ් එක අපිට මෙන්න මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න උනත් පුළුවන්. හොඳයි. දැන් අපේ රිසල්ට් එක කොහොමද කියලා බලමු. Ever find yourself scrolling online, maybe late at night, and you stumble across an image, and it just makes you do a double take? Like, is that real, or did a robot make that? It's getting seriously tough to tell these days, right? No kidding. It's kind of freaky how good. දැන් ඔයාලට මෙතෙන්දී අර ෆීමේල් කෙනෙක්ගේ වොයිස් එකකුත් ඇහුණනේ. එතකොට දැන් හත්සෙවක දෙන්නෙක්ගේ වොයිස් එක එකම ට්‍රැක් එකේ තිබුණොත් ඒ දෙකම මෙන්න මේ කියන කැරක්ටර් එකට තමයි එන්නේ. ඉතින් අන්න එහෙම ප්‍රශ්නකදී මගේ පොඩ්කාස්ට් එකේදී මම කරේ මෙන්න මේ විදිහට වෙන වෙනම වොයිස් දෙක ජෙනරේට් කරගෙන වීඩියෝස් දෙක ජෙනරේට් කරගත්තා. ඉතින් ඕකට මම කොහොමද ට්‍රැක් එක දෙකට කඩාගත්තේ කියන එක තමයි ඊළඟ සීක්‍රට් එක. ඒකට කලින් මම මේකේ ප්ලෑන්ස් ගැන පොඩ්ඩක් ඔයාලට පෙන්නලා ඉන්නම්. දැන් මම මේ try කරන්නේ free plan එකෙන්. හරිද? දැන් මෙතන තියෙනවා basic, creator, professional, enterprise කියලා තව plans වර්ග කිහිපයක්. දැන් මම ඉන්නේ free plan එකේ. ඒකදී අපිට පුළුවන් වෙන්නේ දවසකට වීඩියෝස් 5යි. ඒ වගේම තමයි තප්පර 30 වීඩියෝස් තමයි අපිට හදාගන්නත් පුළුවන්. ඉතින් එහෙම බලුවොත් අපිට පුළුවන් දවසකට විනාඩි 2කමාරක වගේ වීඩියෝස් හදාගන්න අර තප්පර 30 කෑලි. මේකේ no commercial use. ඒ කියන්නේ ඉතින් ඇත්තටම කිව්වොත් watermark එක තියෙනවා. ඊට අමතරව slow generations තමයි අපිට හම්බෙන්නේ. හැබැයි slow කිව්වට ගොඩක් slow නැහැ. ඔයාලා try කරලා බලන්න මේක. ඉතින් ඒ free plan එකේදී ඉතින් අනිත් plans වල ඊට වඩා features හොඳයි. fast ඒක හින්දා free එක try කරලා බලලි වෙලා හොඳයි නම් plan එක upgrade කරගන්න. අපි මේකේ API ගැන පොඩ්ඩක් බලමු. මෙන්න මෙතනින් අපිට APIs වලට ගියාට පස්සේ දැන්ට මොනවාක්වත් එහෙම මගේ credits පෙන්නන්නේ නැහැ. මොකද මම free plan එක හින්දා මෙතනින් documentation එකට අපිට බලා ගන්න පුළුවන්. අපි එහෙනම් පොඩ්ඩක් documentation එක බලමු. ඉතින් ඔයා developer කෙනෙක් නම් මේක ඔයාට integrate කරගන්න ඕන නම් මොකක් හරි project එකකට මෙන්න මේ API documentation එක අනිවාර්යෙන් කියවන්න. හරිම ලස්සනට පැහැදිලිව තියෙනවා. response to එක්කම. ඉතින් මම අර audio එක හදාගත්ත එක ගැන කතා කරන්න කලින් මේ Hedra එකේ අනිත් stylize කියන option එකත් මොන වගේද කියන එක පෙන්නන්නම්. ඉතින් මේ තියෙන්නේ ඒ අපිට style කරගන්න ඕන image එක upload කරන්න ඕන තැන. එතකොට දැන් මම මෙතෙන්ට මම කලින් use කරපු මගේ image එක upload කරගන්නවා. මෙතන තියෙනවා එක එක style anime විදිහට මේ තියෙනවා coconut style එකකුත් තියෙනවා. ඉතින් උතන funny ඒවත් තියෙනවා. මම මෙතනින් කීපයක් try කරලා බලන්නම්.
මෙතනින් මම K-pop style එක මුලින් try කරනවා. එතකොට මට ලැබෙනවා මේ වගේ image එකක්. ගොඩක් image එක අවුල් ඕන නැති කෑලිත් පෙන්නනවා. ඒකින්ද මට මේක set නෑ. වෙන එකක් try කරනවා. අපි මෙන්න මේ style එක බලමු. එතකොට මේ වගේ image එකක් තමයි generate වෙලා output එක එන්නේ. Where laughter reigns, a man with a mustache entertains. ඊළඟට අපිට මෙතනින් කැමති audio එක select කරගන්න වෙනවා. අපිට import කරන්න බෑ. Step 1, images up, the canvas is set. Upload the frames where our tails will be met. Step 2, soundtracks, let's find the... එහෙම select කරාට පස්සේ අපිට පුළුවන් අපේ වීඩියෝ එක generate කරගන්න. දැන් මේ තියෙන වීඩියෝ එක අපි බලමු result එක මොන වගේද කියලා. Step 1, images up, the canvas is set. Upload the frames where our tails will be met. Step 2, soundtracks, let's find the tune. Melodies and voices that make the narrative swoon. Step 3, create, now let the story flow. Videos unfold in a seamless show. ඉතින් අපිට ඔහොම මේකේ තියෙන pre-styles use කරලා videos හදාගෙන උනත් අපේ දෙකට use කරගන්න පුළුවන්. දැන් මෙතෙන්දි මම වීඩියෝ එකක් generate කරාට free plan එකේදී හම්බෙන 5 minutes වලින් තාම මොනවත් waste වෙලා කියලා පෙන්වන්නේ නැහැ. මම දන්නේ නැහැ මේකේ bug එකක්ද කියලා. It's okay. කමක් නැහැ. දැන් එහෙනම් අපි අර audio එක හදාගත්ත විදිහ ගැන ඊටු ටික continue කරමු. දැන් මේකට මට ඕන කරේ Audacity. මම use කරපු tool එක තමයි Audacity. නැත්නම් වෙන කෙනෙකුට තව මීට වඩා හොඳ complex tools තියෙනවා. ඒවා use කරන්න පුළුවන්. මම මේ සරලම එකක් ඕන කෙනෙකුට මේක ලේසියෙන්ම install කරගන්න පුළුවන් ඔයාලගේ machine එකට. අනික free. හරි දැන් අපි මෙතෙන්ට මගේ අර podcast එකේ audio file එක insert කරගන්නවා. දැන් මේ පෙන්නන්නේ එක track එකක්. හැබැයි මට ඕන කරන්නේ male and female voice දෙක වෙන වෙනම audio files දෙකක් ගන්න. ඒකට මම මුලින්ම කරන්නේ මේ track එක male voice එක save කරගන්න. මම boy කියලා මෙතෙන්ට rename කරගන්නවා මේ track එකේ නම. ඊට පස්සේ මම වෙනම track එකක් හදාගන්නවා. අයිම සැරයක් අර audio file එක මෙතෙන්ට insert කරලා ඒකත් මම rename කරගන්නවා. female voice එක මෙතෙන්ට අපි තියාගන්නවා. ඒක මම girl කියන නමින් rename කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට පොඩක් track එක තව හොඳට පේන විදිහට හදාගන්න. ඊළඟට මම මෙතෙන්දී assume කරේ පළවෙනි track එක male voice එකට නිසා ඒ පළවෙනි track එකේ male voice එක ඇහෙන කොටස් ටික නැතිව අර female voice එක ඇහෙන කෑලි හරියට හොයලා ඒ ටික silent කරගන්නවා. එතකොට මම මෙන්න මේ වගේ male voice එක නැතිව female voice එක හම් වෙන තැනක් අහු වුණාම මෙන්න මේ විදිහට හරියට select කරලා මේ උඩ tool bar එකේ තියෙන option එකක් silence audio selection කියන එක අන්න ඒක click කරනවා. එතකොට මෙන්න මේ විදිහට අර track එක පේන්නේ නැතිව යනවා කොටස. ඉතින් ඔන්න ওই විදිහටම තමයි අපිට female part එකේ edit කරන්නේ. අපිට female voice එක විතරක් ඇහෙන විදිහට තියාගෙන අර male voice අහු වෙන තැන් ටික මෙන්න මේ විදිහට silent කරගන්නවා. ඉතින් ඔන්න ඔහොම අර track එක පුරාම තියෙන ටික මේ විදිහට silent කරගෙන හරියට track දෙක හදාගෙන ඊළඟට කරේ මම ඒ file දෙක export කරගන්න එක. අපි දැන් බලමු ඒක කොහොමද කරන්න කියලා. ඉතින් ඒකට මුලින්ම මේ file වලට ගිහිල්ලා export audio කියන option එකට යන්න ඕන. අපිට මේක export කරගන්න ඕන අපේ computer එකට කියලා හිතමුකෝ. එතකොට මෙන්න මේ වගේ එනවා settings ටිකක් අපිට ඒකෙදි හදාගන්න. මෙතෙන්දී අපි export range එක multiple files කියන එක select කරලා තියෙන්නම ඕන. ඊළඟට අපිට තියෙන්නේ file name එකක් හරියට දීලා export කරගන්න එක තමයි. එතකොට මෙන්න මේ path එකේ අපිට ඕන කරන විදිහට අර tracks දෙක වෙන වෙනම files විදිහට save වෙනවා. දැන් අපි බලමු ඒක check කරලා හරියට එහෙම තියෙනවද කියලා. දැන් මම ඒ path එකට ගියොත් හරියටම අර files දෙක අර මම rename කරපු විදිහටම save වෙලා තියෙනවා. ඉතින් ඔන්නෝම තමයි මම වෙන වෙනම මගේ audio එක හදාගත්තේ. ඊට පස්සේ මම කරේ මේ audio දෙක වෙන වෙනම Hedra tool එකට upload කරලා අර කිව්ව විදිහට මගේ image එකට style එකක් දීලා female voice එක import කරලා වීඩියෝ එක generate කරගත්තා. ඒ වගේම තමයි Malinda අයියගේ image එකටත් මම කරේ එහෙමයි. ඒ image එක upload කරලා audio track එක mail එක upload කරලා
වීඩියෝ එක ජෙනරේට් වෙන්න දැම්මා. ඉතින් ඔන්න ওই විදිහට ගත්ත වීඩියෝ ක්ලිප්ස් දෙක මම කරේ වීඩියෝ එඩිටින් ටූල් එකකින් ලස්සනට එඩිට් කරගත්ත එක තමයි. එතකොට දැන් මෙහෙම Audacity එකෙන් හරම ට්‍රැක් එක සයිලන්ස් කරගෙන යන එකේ තියෙන විශේෂත්වය වෙන්නේ අර අපි මේල් වොයිස් එක ඇහෙනකොට මේකේ ඉන්න ලේඩි, ඒ කියන්නේ හරියට මම කියලා හිතන්නකෝ, මම මොන වගේ රියැක්ෂන් එකක් දෙන්න ඕනද කියන එකත් අර වීඩියෝ එකේ ජෙනරේට් වෙනවා. ඔළුව පද්දන එක හරි මොකක් හරි යන්න ඒ විදිහට. දැන් මගේ වීඩියෝ එක බැලුවොත් ඔයාලට ඒක තේරෙනවා ඇති. මලින්දා අයියගේ වොයිස් එක ඇහෙනකොට, මලින්දා අයියගේ වොයිස් එක නෙමෙයි, මලින්දා අයියගේ වොයිස් එක වෙනුවට මම ජෙනරේට් කරගත්ත එක ඇහෙනකොට මගේ රියැක්ෂන් එක මොන වගේද කියලා. අන්න ඒ විදිහට ට්‍රැක්ස් දෙක කිසිම අර ලොකු එඩිටින් එකක් ඕන වෙන්නේ නැහැ. ලස්සනට හැදෙනවා. ඉතින් ඔන්න ඔහොම තමයි මම මගේ වීඩියෝ එක කරේ. මම හිතන ඔයාලට මෙතනින් ගන්න පුළුවන් දෙයක් තියෙන්නේ නැති. ඉතින් try කරලා බලන්න. මේකම වෙන්න ඕනේ වෙන දේවල් වලට ඔයාලට use කරන්න පුළුවන් මේ Hedra AI එක. ලස්සන මාකටිං වැඩවලට superior use කරන්න පුළුවන්. මේක තාම beta version එක උනාට output එක quality. මම හිතනවා මේ වීඩියෝ එකත් ඔයාලට සෑහෙන්න වටින්නේ නැති කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න, ඔයාලගේ feedbacks මාර වටිනවා. ඒ වගේම අපිව subscribe කරලා තියාගන්න. තව මේ වගේ දේවල් දැනගන්න ඕන නම්. එහෙනම් අදට අපේ වීඩියෝ එක මෙතනින් end කරනවා.